Hi guys, welcome to our YouTube channel. කොහොමද ඔයාලට? අපි නම් හොඳින්. ඔයාලත් හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් මම මේ අද ලෑස්ති වෙන්නේ සුදු අයියාගේ යාළුවෙකුගේ වෙඩින් එකකට යන්න. මේ අපි මැරි කරලා first time වෙඩින් එකකට යන්නේ. ඉතින් මේක හරි ස්පෙෂල් අපිට. අපි දෙන්නට. ඉතින් මාව ඩ්‍රෙස් කරේ ලක්ෂාකි. මේ ඉන්නේ සුදු අයියා. එයා ලෑස්ති වෙන්නේ මේ විදිහට තමයි. අපිට වගේ ලොකු වැඩක් යාට කරන්න තිබ්බේ නැහැ. ඉතින් එයා හිමීට ලෑස්ති වෙන්න. මම මේ වීඩියෝ එක කරලා ටික දවසක් වෙනවා. මට එඩිට් කරන්න බැරි වුණා. ඉතින් චුට්ටක් බිසි වුණ නිසා. ඉතින් මම අද තමයි වොයිස් කට් එක කරන්නේ. ඉතින් අපි මේ විදිහට ලෑස්ති වෙලා දැන් යන්නයි හදන්නේ. මේ ඉන්නේ වෙඩින් කපල් එක. ඉතින් මම ප්‍රාර්ථනා කරනවා සමීරයටයි නංගියටයි හැමදාමත් මේ විදිහටම hina වෙලා සතුටින් ඉන්න ලැබෙන්න කියලා. දෙන්න දෙන්න ඈ නෑ උස්සන් විතරයි දෙන්න නේද ඔය උස්සන්න ඔය දෙතර පෙන්නන්න බුණ කවුද හරි කවුද හැබැයි ඔය අතරේ අපි දෙන්නත් පොඩි ෆොටෝ ෂූට් එකක් කරා. බලන්නකෝ ලස්සනයිද කියලා. දැන් තමයි කට්ටිය ඩාන්ස් කරන්න පටන් ගත්තේ. මේ ඩාන්ස් කිරිල්ල නවත්තන්න නම් ටිකක් අමාරු වුණා. සුදු අයියා නම් කාණ්ඩ ගමනොත් ඩාන්ස් කරනවා, කාලේ වෙරුණාන්වත් පස්සෙත් ඩාන්ස් කරනවා. ගෙදර ගියත් ඩාන්ස් කර තමයි. අපේ වීඩියෝ එක දිගටම බලන් හිටපු ඔයාලට thank you.